පුදුම විදිහට මිනිස්සු පොර කනවා. පන්සල් තියෙන්නේ පින්වතුනි සැනසෙන්න මිසක් වෙනසෙන්න නෙමෙයි. මම කොළඹ ඉන්නකොට අර දැන් වේදිකාවේ කවුරු හරි දරුවෙක් මොකක් හරි වැඩසටහන. අම්මා ශාලාව කෙළවරේ ඉන්නවා. අම්මා දැක්කේ නෑ මං බිත්තිය එහා පැත්තේ ඉන්නවා. කොල්ලට ඇනලා කියනවා තොට තමාලු බැරි. ඒ අර ළමයාට බැරි එක නෙමෙයි තියෙන ප්‍රශ්නේ. මොකද්ද ප්‍රශ්නේ? අර වෙන ළමයෙක් අය ස්ටේජ් එකේ ඉන්න එක. ඒක දරන්න බෑනේ. පුරුදු වෙන්න. මේ බොහොම පොඩි කාලයක් මේ මිනිස්සු වෙලා ඉපදුනේ මොකටද අපි? මුදිතාව තියෙන්න ඕනේ. අනෙකට ඊර්ෂ්‍යා කරන්න නෙමෙයි. අනෙකගේ එක දිහා බලාගෙන ඉන්න බැරි වෙන්න නෙමෙයි. ජීවිතේ පුරුදු වෙන්න කාට හරි හරියනවා නම් සතුටු වෙන්න. මේවා මැරෙන්න කලින් පුරුදු වෙන්න. කවුරු හරි කමක් නෑ ළමයෙක් ඉස්සරහට යනවනම් ආශිර්වාද කරන්න. ඔය කියන්නේ එහෙම නෑ. මේ එවුන් තමයි හාමුදුරුවොත් හැම එකටම ලොක් කරගන්නේ කියලා. එහෙම කියනවා මිනිස්සු. එහෙම එකක් නෑ. ජීවිතේට දරුවෙකුට උගන්වලා තියෙනවද? ගියපු ගමන් පුතේ බෝධීන් වහන්සේගේ තියෙන පර මල් ටික අස් කරන්න. ඒවා උගන්වන්නේ නෑ. මල් වට්ටිය හදලා දීලා ඊයේ පන්සලට එවනවා. අර මල් ලකුණු කරනවනේ තෑගි දෙන්න. ඉක්මනට ගිහින් ඒකට තියන්න මල් වට්ටිය. උදේ පාන්දර දරුවා යන්නේ මේ මලු පෙත්මන් අමදින්න නෙමෙයි. අර දිනපතා පැමිණීමට තෑගි හම්බෙනවනේ. ලකුණ දාගන්න. ලකුණ දාගන්න. ඉතින් මුළු ඉස්සර හැමදාම අපි හදන්නේ මොන වගේ දරුවෙක්ද? ලකුණු දාගන්න දරුවෙක් මිසක්කන් අවශ්‍යතා සම්පූර්ණ කරගන්න දරුවෝ නෙමෙයි. ආධ්‍යාත්මය සංවර්ධනය කරගන්න දරුවෝ නෙමෙයි. මේකේ හදන්න ඕන කෝකටත් ඔරොත්තු දෙන දරුවෝ. බුදුරු ඒ කියන්නේ උගන්වන්නේ නේ. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති. අකම්පිත වෙන්න. කම්පා නං වෙන්න එපා. එනිසා පින්වතුනි ප්‍රමුඛව මූලිකවම කල්පනා කරගන්න. පන්සල ශාසනය මේ පින්කම් කටයුතු තියෙන්නේ. නේ දැන් මේක සංවිධානය කරපු එකටත් ඔය මොන මොනා හරි කියන්න පුළුවන්. කියනවා ඇතිනේ මං ඒ කියන විදිහටම කියන්නම්. නේ මිනිස්සු කියන උට එක ගන්න තිබ්බ ඉඩ තියෙන තැනක නේ මෙතන හඩ් එකක් ගැහුවා නම් මොකද වෙන්නේ? ඉස්සරහ දුන්නේ අර අයට. ඉස්සරහ පුටුත් දාලා ඔහොම ඒ එදිරිවාදිකම් පිරිමහන්න එපා පින්කම් වලින්. පැහැදිලිද මං කියන එක? පින්කම් වලින් ඇරියස් කවර් කරන්න එපා. පින්කම් වලින් වෛර පිරිමහන්න එපා. අර දැන් මෙහෙ දායක සභාවක් තියෙනවද? පන්සල් වල තියෙනව නේද? මෙහෙ නැත් දන්නේ නෑ. කොහොම හරි සමහර උදවිය කියනවා එවුන් ඉන්නකන් අපි යන්නේ නෑලු. කවුද? ඒ දායක සභාව සමහරක් දායක සභාවල මේ මරණ දර්ශනෙත් තියෙනවා. ඔව් වගේ සභාපතිලා ඉන්නවා පින්නතුනි දිසාපතිට හපා. මෙහෙම නැතුව ඇති පුදුම ගෙම්පර් එකක් නේ තියෙන්නේ. මිනිහට කියලා පඩි හම්බ වෙනවද? අර පෙට්ටියට හම්බ වෙන ගානමනේ දෙන්නේ. කෙසේ හෝ වේවා. එහෙම කෙනා පුද්ගලයා මත ශාසනික ස්ථාන වල රුචි අරුචිකම් ලකුණු කරන්න එපා. පැහැදිලිද මං කියන එක? මේ කොතනත් තෙරුවන් වැඩ ඉන්නේ. මිනිස්සු වඳින පුදන බෝධිය, වඳින පුදන විහාරය, වඳින පුදන චෛත්‍ය, මේ අපේ ගමේ අපේ පන්සල. මේකට එක්කහු වෙන්න. බෝධින් වහන්සේ අමදින්න ශ්‍රම දානය කරන්න, චෛත්‍ය මළුව අමදින්න ශ්‍රම දානය කරන්න. පුද්ගලයෙක් මත ඕවා කරන්න එපා. මේ කෙනෙක් මත ඕවා කරන්න එපා. මොකක් මතද ඕවා කරන්න ඕනේ? මේ ශාසනය වෙනුවෙන්, මගේ ආධ්‍යාත්මය වෙනුවෙන් ජීවිතේ හදාගන්න. දැන් මේ අම්මලා තාත්තලා සමහරට මෙතන උදේ 8 ඉඳන් ආපු කට්ටියත් ඇතිනේ නේ. අයියා කොළඹ ඉඳන් ආවේ. මං ගාල්ලේ ඉඳන් ආවේ. ඊ ගාල්ලේ බණ ඉවරලා 11යි. එතකොට 3:00යි පන්සලට එනකොට ආපහු 5:00ට නැගිටලා ආවා. මෙච්චර කැපකිරීමක් මේ ධර්මයේ බැබලෙන යුගයක්. තරුණ මහත්තුරු බණ අහන කාලේ.. අද පාන්දර 1 ගානටත් අපේ රියදුරු මහත්තයයි පොඩි හාමුදුරුවෝයි කියනවා ෆොටෝ එකක් එවලා මේ අපි අර සම්මා දිට්ඨිය ඉස්සරළම කියපු දේශනාවනේ මේ තාමත් මිනිස්සු වැළඳගන්න. කොච්චරද කියනවනම් තරුණ මහත්තුරු උදේට නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරනවා. කොල්ලෝ. අපේ හාමුදුරුවනේ අපේ පැත්තේ මේ පෞද්ගලික අදහසක්. ඊයේ මං දැක්කේ නසරානිම කෙනා කියලා කිව්වේ ඉස්සර. ප්‍රොෆයිල් පික්චර් එක වෙනස් කරගෙන ඔබ වහන්සේව දාගෙන. බලන්නකෝ. මේ තමයි මොකක් කවුද මේ බැබලෙන්නේ? මේ කත්නෝරුවේ සිරිධම්ම නෙමෙයි. මේ ශාසනය බැබලෙන්නේ අපේ බුද්ධ ශාසනය. මේ ධර්මයේ දිලිසෙන්නේ. එනිසා මතක තියාගන්න මෙහෙම කාලෙ එන්නේ පින්වතුනි පෙර කරපු පින් වලට. මිනිස්සු බණ අහනවා අපි දන්නවා. තරුණයෝ බණ අහනවා අපි දන්නවා. හැබැයි බණ අහන්න හිතෙන්නේ බොහොම කාලෙකින්. මිනිස්සු නේ සමහර උදවිය කියනවා හාමුදුරුවනේ ජීවිතේට බණක් අහලා නෑ අද තමා මේ ඉඳගෙන හිටගෙන හිටියේ කියලා. පින්වතුනි තරුණයෝ ඊයේත් මම දැන් ඇල්පිටිය දේශනාව 5000කට විතර වැඩි. කලින් දවසේ බෙලියත්තේ 20000ක් විතර කොල්ලෝනේ. මොකක්ද මේ ඉල්ලන්නේ? මිනිස්සුන්ට නිවෙන්න ඕනේ. මිනිස්සුන්ට ධර්මයේ අවශ්‍යතාවය තදටම තියෙනවා. මිනිස්සුන්ට ආධ්‍යාත්මය අවශ්‍යයි. පින් විපාක දෙනවලුනේ මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මේ මනස මුල් වෙලා කරන කියන ඒවා භාසතිවා කරෝතිවා තතෝනං සුඛමං වේති සැප පිණිස පන්නනවලු ඡායාව ආනපායිනී නේ. හෙවණැල්ල වගේ එනවලු නිවන් දකින්නකම්. දැන් මේ ඔය ඇත්තෝ පස්සේ පිටිපස්සෙන් එනවා. ධර්මයට යොමු කරවනවා. පැහැදිලිද ධර්මයත් එක්ක ජීවත් වෙනකොට අකුසල් සිතුවිලි එන්නේ නෑ. ජීවිතේ පුරුදු වෙන්න මිනිස්සු වෙලා ඉපදුනේ පින්වතුනි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට විතරයි. බුදුවරුත් බුද්ධත්වය ලබා ගන්නට කොහෙද කවුරු වෙලාද උපදින්නේ? දෙයියන්ට පුළුවන් ද බුදු වෙන්න? මිනිස්සු වෙලා උපදින්න ඕනේ. අබ්බගාත වෙලා ඉපදුනාට බෑ. හතර හන්දි පණ නැතුව ඉපදුනාට බෑ. අඳගොළු බිහිරි වෙලා ඉපදුනාට බෑ. තථාගත බුදුවරු බුදු වෙන්න පෙරුම් පුරපු බෝධිසත්වයන්ට තිබ්බ අංග ලක්ෂණ. ඒ සම්පූර්ණ ශරීරය අපිට තියෙනවා නැද්ද? දැන් මොකද්ද එහෙනම් කරගන්න තියෙන්නේ? පාරමිතා පුරන්ට. මේ ගමනට අඩිය තියන්න. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. ඝෝරතර සංසාරේ දුක් විඳින මේ ගමන කෙලවර කරන්න අද ඉඳන් පටන් ගන්න. මේ එක්කහු වෙන ටික ටික දේවල් සංසාර විමුක්තියට එකතු කරගන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මේ සංසාරේ පින්නතුනි අපි ආය කවදානම් මිනිස් වෙලා උපදින්නද? කවදා ඔහොම ඉඳගෙන බණ අහන්නද? මොකද ලැබපු මනුෂ්‍ය ආත්ම භාවයේ නැති වෙන මහා බරපතල කාරණයක් තමයි ඔය කේන්තිය කියලා කියන්නේ. මම යෝජනා කරනවා මේ පින්වත් සියලු දෙනාට මැරෙන්න කලින් කේන්තිය පාලනය කරන්න. දැන් මට ඉර හඳ වගේ විශ්වාසයි. ඒක මෙතන කියලා බෑ. ඔය ඉතින් ආපු එක කියලාම දානවා හොඳේ. දැන් අර කට්ටිය අතන හිටගෙන ඉන්නවනේ. පිටිපස්සේ මිනිස්සුන්ට කේන්ති. ඇයි? දැන් වචන දෙක තුනක් ඇහුණා අපට. එහෙමද? පේන්නේ නෑනේ. කවුරුවත් හිටගෙන ඉන්නේ. කේන්ති ගන්නෙ කවුද? මොකටද? කවුරු හරි හිටගත්තාම අපි මොකටද කේන්ති ගන්නෙ? ජීවිතේ පුරුදු වෙන්න. නිවන් දකින්න එකනේ අරමුණ. එහෙමයි කියලා හිට ගන්න නෑ සේරම හොඳේ. පිටිපස්සට කේන්ති යන්නේ නෑ කියලා. ඔය නිවන් දකින අරමුණට මේ යන ගමන මේකට වල කපන ලොකු කතන්දරයක් තමයි අර ව්‍යාපාදය. අහලත් ඇති මං හිතන්නේ. ඔය නිවන් මඟ අහුරන කාරණා කීයක් තියෙනවද? කාමච්ඡන්ද, ව්‍යාපාද නෑ. දෙක ව්‍යාපාදය. ව්‍යාපාදය නඩත්තු කරන්නේ මොකෙන්ද? කේන්ති. ව්‍යාපාදය නඩත්තු කරන්නේ තරහව මගින්. ව්‍යාපාදය නඩත්තු කරන්නේ ක්‍රෝධය මගින්. ඒ නිසා ජීවිතේ එකටම පුරුදු වෙන්න තරහ ගන්න එක නවත්තන්න. තරහ ගන්න එක නැවැත්තුවේ නැත්තම් වෙන්නේ වෛරය ඇති වෙනවා. වෛරය ඇති වුණාම මිනිස්සු වෙලා උපදින්නේ නෑ. තිරිසන්නු වෙලා උපදින්නේ. ඒ උපදින්නෙත් ඈත් වෙලාද ලං වෙලාද? මතක තියාගන්න. කියන හැම වචනයකටම වග කියන්න වෙනවා. ඒ කියන්නේ අර කට පරිස්සම් කරගන්න කියන. කියන හැම වචනයකටම කොහේ හරි දෙයක් සලකුණු වෙනවා. ඒ නිසා ඔය සමහරු කියනව නේද ඔය පින්වතුනි වෛරක්කාරයෝ දරුවෝ වෙලා උපදිනවා. ඒ සමහර අම්මලා තාත්තලා කියන්නේ මං ඒ කියන විදිහටම කියන්න. ඔය තොපි නම් පෙර සංසාරේ හතුරොද කියලා කියන්නේ නැද්ද? මේ පැතිවල එහෙම නැතුව ඇති මං කියන්නේ. බොහෝ පැතිවල එහෙම කියනවා. සමහර දරුවෝ කියනවා දෙමව්පියන්ට මේ අම්මා තාත්තා වෛරක්කාරයෝ වගේ පේන්නේ. වගේ නෙමේ වෛරක්කාරයෝම තමයි. ඇයි වෛර පිරිමහන්න ලං වෙලා උපදින්න ඕනේ. සමහර වෛරක්කාරයෝ උපදිනවා පතාගෙන එනවා බිරිඳ කරගන්න. කවුද? ඇයි මේ වෛරය පිරිමහන්න ළඟින් ඉන්න එපේ. අර දැක්කද අයියේ පොඩි එකාගේ බෙල්ල කපලා ඊයේ පෙරේද? නේ අර මේ එළවලු කපන පිහියෙන් බෙල්ල කපලා නේ. ඒකෙන් එකපාර ඇද්දට කැපෙන්නේ නෑනේ. දාලා කොටන්න ඇති මං හිතන්නේ. ඔය කියනව නේද තොපි කනවා කියලා. කියන්නේ නැද්ද? මේවා පිරිමහනවා පින්නතුනි කොහොම හරි. දරුවෝ වෙලා හරි මේ වෛර පිරිමහනවා. මරාගෙන මැරෙනවා කියන්නේ මොනවද ඔය වෙන්නේ? කියන්නේ එහෙම නෑ කට තිබ්බට අපට ඉඩ කඩන් අහිමි කරපු, බිරිඳ අහිමි කරපු, දරුවෝ අහිමි කරපු හිතකින්වත් කියන්න එපා පින්නතුනි කවදාවත් කරන්න බැරි වුණත් කියන්න එපා තොපි මරාගෙන මැරෙනවා කියලා. පේනවනේ? මරාගෙන මැරෙනවා පින්නතුනි. ජීවිත නැති කරගන්නවා. එක වචනයක් ඇති වෛර බැඳෙන්න. වෛරය නැති කරන්ට නම් වචනය සංවර කරගන්න ඕන. මේක අසංවර වුණාම සත්තු වෙලා විඳවන හැටි. අර දැකලා තියෙනවද? අර බල්ලෝ පන්නනව නේද? මේ පැත්තේ වල බල්ලෝ බයිසිකල් වලට පන්නන්නේ නැද්ද සමහරක් ඒවා? මතක් වෙන්නේ නැති අහවලා ගෙදර බල්ලා ආවයි කියලා. ඒ සමහර බල්ලෝ ඉන්නවා රස්සා විදිහට බයිසිකල් වලට පන්නන ඒවා. හැබැයි ත්‍රී වීල් වලට පන්නන්නේ නෑ. ඉන්නවා සමහර බල්ලෝ කාර් වලට පන්නනවා. එක එක වාහන වලට. එක එක වාහන වලට. ඇයි ඒ? කම්පැනිත් එක්ක අමනාපයක් නෙමෙයිනේ. පින්නතුනේ මේ සංසාරගත වෛර පිරිමහන්. මම දැකලා තියෙනවා අපේ පන්සලේ අර බල්ලගේ ගෑනු සතාට මොකද්ද කියන්නේ? ඒ නැත්තම් මගේ අශිෂ්ටකම එහෙම නෙමෙයි හොඳේ. ඉතින් බැල්ලිට බැල්ලි කියන්නේ නැතුව වෙන මොකක් කියන්නේ? බැල්ලියෙක් පැටව් ගැහුවා. ඒ පැටව් ගහන ගහන බැල්ලි ගහන ගහන පැටියා අයියේ ඔළුව කනවා. එහෙම දැකලා නැද්ද? තමන් ගහන පැටියා මරාගෙන කනවනේ. ඔය බැලලියෝ එහෙම මං දැකලා තියෙනවා. මොකක්ද ඒ? අපි අහලා තියෙන කාලි යක්ඛණියගේ කතාව මේ. දැන් අවුරුදු 2500කට කලින් මේකේ වුණාට සත්තු විතරද ඔහොම කරන්නේ? ඒ කොච්චරවල තියෙනවද නේ ඔය වෙල් ගානේ දාලා ගිහින් ටොයිලට් පෝච්චි වල දාලා ගිහින් කෝච්චි වල දාලා ගිහින් ගඟට විසික්කනවා. සත්තු විතරද මේ වෛර පිරිමහන්? තෝ මරනවා තෝ කනවා කියාගෙන හිටපුවහම මොකද වෙන්නේ? ඒක ඒකාන්තයෙන් ඒක වෙනවා පින්නතුනේ. මං හිතුවේ කාලියක්කනේ කතාව බොරු කියලා. නෑ. ඒවා මේ 21 වන සියවත 2025 අවුරුද්දේ ලංකාවෙත් මේ හැම තැනම සිද්ධ වෙනවා. කාලේ යක්කිනියෝ ඉන්නවා. මේ සමාජ වෛරය නැති කරන්න තමයි බුදුවරු දේශනා කරේ නහි වේරේන වේරාණි. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කාටද වෛර කරන්න එපා කියන්නේ? වෛරක්කාරයන්ට වෛර කරන්න එපා. දැන් ඔය වෛරය ඇති වෙන්නෙත් පින්නතුනේ එහෙම මයිත් අපි හිතවතුත් එක්ක වෛරක්කාරකම් ඇති වෙනවද නෑ? යාළුවොත් එක්ක වෛරක්කාරකම ඇති වෙන්නේ නෑනේ. මම මෙහෙම කියනකොට ඔය ඇත්තෝ සමහරට කියයි. ඔය කියනව නේද ඔය කාට කෙරුවත් අරකට කරන්නේ. එහෙම කියනවනේ. ඔය තව මොනවද එහෙම තියෙන්නේ? ඔය නේ කාට දුන්නත් අරූට දෙන්නේ. දෙන්නේ. ඔය දැන් කාත් එක්ක කතා කරුවත් එවුන් එක්ක කතා කරන්නේ. එවුන් එක්ක කතා කරන්න. පැහැදිලිද? එවුන්ට දෙන්න. ඒ ගනුදෙනුව කරන්න ඕන වෛරක්කාරයොත් එක්ක නැත්තම් කොහොමද මේක නැති කරන්නේ? එකටම වෛර පිරිමහන එක නවත්තන්න ගෙවල් වල. කොච්චරනම් මේ අම්මලා තාත්තලා වෛර පිරිමහනවා. මිනිස්සුන්ට කේන්ති යන්නේ තෝ කියලා කියනකොටද ඔයා කියලා කියනකොටද? ඔයා කියලා බැන්නට කේන්ති යනවද? මාවනැල්ල පැත්තේ මේ පැත්තේ බොනවද නෑ? නෑ සහතිකම අහන්න. මට හිතෙනවා පිටිපස්සෙන් විසිල් ගහලා කියයි තව ටිකෙන් බොනවා කියලා. මොකද ඇත්තටම අනෙක් සේරම පැති වලට වඩා මේ පැත්තේ කෙලිනවා වාගේ. සහතිකම අහන්න. ඔව්ලු. හොඳ මාතෘකාව. වෛරය නැති කරන්න සමහර පොඩි උන් ඉන්නවා ඔය අවුරුදු 15යි 16යි අයි. මේ ඔය මොනා හරි නේ මේ කෝටු කෑලි වගේ ඇඟවල් නේ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. මොනා හරි ඔය එක එක මත්ද්‍රව්‍ය වල තරුණයෝ පාවිච්චි කරනවනේ. පාවිච්චි කරපු ගමන් මේ කොල්ලොන්ට එන වීරිය, කොල්ලොන්ට එන ශක්තිය ගමකට ගහන්න කතාව. ඒ කටවල් වලින් පිට වෙන වෛරී සහගත වචන ගෙවල් වල තාත්තලා ඕකේ අනිත් පැත්ත. ගෙවල් දැන් මේ අම්මලා මම මේකත් අහන්නම්. දැන් මේ වෙනකොට කී පාරක් වේසි කියලා බැනුම් අහලා තියෙනවා. මේ පැති වල බොන්නේ නැති හින්දා එහෙම නැතුවත් ඇති සමහරට. දෙපාරකට වඩා අහලා තියෙනවනේ. තුන් පාර. ඔන්න තුන් පාරද ඇති හැටි ගුටි කනවා ඇති. කොච්චර තඩි ගහනවද ගෙවල් වල? දැන් මේ හිටගෙන ඉන්න තාත්තලා ඉඳගෙන ඉන්න තාත්තලා මේ අපේ තරුණ මහත්තුරු මම මේ කියනවා කල්පනා කරන්න ඕන හොඳේ. සැකයක්වත් තියාගන්න එපා මිනිස් වෙලා උපදින්නේ නෑ. කී පාරක් මම්මගේ බිරිඳට කුණු හarpෙන් බැනලා තියෙනවද? නිකන් ඔය ඉන්න ගමන් මතක් කරන්න. මං හිතන්නේ දෙපාරට වැඩි ඇති. තරුණයෝ කල්පනා කරන්න ඕන. මේ පැත්තේ අම්මට තාත්තට තාතෝ කියලා කියනවද නෑ? සමහර පැටව් කියනවනේ. කන්නේ ගෙදරින්. ඉන්නේ ගෙදර. මේ සේරම මේ අතට නූල් පොටකවත් දෙයක් අතේ නෑ. සේරම රෙකුලාසි දාලා ගෙවල් වලට සද්දේ දාලා ලැජ්ජ නැතුව ගෙදරින් රුපියල් 300ක් කියනවා පෙට්‍රල් භාගයක් ගහගන්න. නැද්ද? මේ යන එන මං නෑ. පුරුදු වෙන්න. මේ තාත්තලා කල්පනා කරන්න, දරුවෝ කල්පනා කරන්න මේ වෙනකොට කොච්චර මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ. කී පාරක් අම්මට තාත්තට තාතෝ කියලා කතා කරලා දෙනවා. කී පාරක් එහෙම කියනකොට අම්මලා වටපිට බලනවා. ළඟ ඉන්නවද කියලා. කොල්ලා ළඟ ඉන්නවද කියලා වෙන. අනිවාර්යෙන් මේ පැත්ත එහෙම කතා කරනවා ඇති. මේ තාත්තලා කී පාරක් බිරිඳට තඩි ගහලා තියෙනවද? සැකයක්වත් තියාගන්න එපා. සතර අපායේ උපදින්න. ඇයි? එහෙම සැකයක්වත් තියාගන්න එපා. හේතුව. මිනිස් වෙලා උපදින්නේ හරි කලාතුරකින්. ඔය කටවල් වලින් මේ වෙනකොට කුණු හarp කීයක් විතර කියලා ඇද්ද? පහකට වැඩි ඇති මං හිතන්නේ. ජීවිත කාලෙටම නිකන් කල්පනා කරන්න. කුණු හarp පගෝදි ගණන් පල්ල ඇතිනේ මේ වෙනකොට. සුළැඟිල්ල උළු අස්සේ හැප්පුණත් මොනවාද කියන්නේ? කවුරුවත් ඌයි ගානවද නෑ? බුදියාගෙන ඉන්න පූස පෑගුණාම පූසට නෙමෙයිද කුණු හarpෙන් බහින්නේ? කටවල් වල තියෙන කුණු හarpනේ පින්නතුනේ. ඔක පුළුවන් ද හෙට ඉඳන් නවත්තන්න? කුණු හරප කියන එක හෙට ඉඳන් නවත්තන්න. ඔය උළුවස්ස ඇඟිල්ල හැප්පුණාම නම් කමක් නෑ. ඒක කාටවත් මේ වෛරයක් ඇති වෙන්නේ නෑ. කිසි කෙනෙකුට කුණු හරපෙන් කතා කරන්න එපා. පුළුවන්. මොකද තෝ කියලා කියන කොටයි කුණු හරප කියන කොටයි තමයි පින්වතුනි මේ වෛරය වර්ධනය වෙන්නේ. එහෙම නෙමෙයිද? ඔයා කියලා කිව්වට වෛරයක් ඇති වෙනවද? එහෙනම් දැන් එකටම තෝ කියලා කතා කරන එක නවත්තන්න. සංසාරේ සත්තු වෙලා මේ වෛරය පරිහරණය වෙනවා අපිට ඒකයි. මොන සතාද මොන සතාටද බය නැත්තේ? හැම සතෙක්ම හැම සතෙකුටම බයේ නෙමේද ඉන්නේ? බයේ ඉන්නේ. මිනිස් වෙලා උපදින්නේ හරි කලාතුරකින් පින්නතුනේ. මම යෝජනා කරනවා මේ අම්මලාට තාත්තලාට තිරිසන් ආත්මවල උපදින එක ගැන හිතන්නවත් එපා. දුගති භය හැම වෙලේම ඇති කරගන්න. දුගතියට බය වෙන්න. බුදුහාමුදුරුවෝ දේශනා කරපු දුක ඔය අපි මේ ඔය දැන් ඔය අල ලූණු ගණන් ගියපුවාම ඔය දුක නෙමෙයි. දරුවෝ සලකන්නේ නැති වුණාම ඔව්ව දුක් නෙමෙයි පින්නතුනේ. ඔය බෙහෙත් ඒත් නැති වුණාම අසනීප වුණාම ඒවා දුක් නෙමෙයි. තථාගතයන් වහන්සේ උගන්නන දුක ඒක පින්නතුනේ හරි ඒ මානසික වදය. මම ඊයේත් කොළඹ ගියා. මං ඊයේ රූපවාහිනියට ගිහින් එනකොට පටිගත කිරීමකට නෙමෙයි හොඳේ. නැත්තම් බලයි මන් නැතුව පටිගත කිරීම කරාද කියලා. මේ අර වික්ටෝරියා එක ඉස්සරහින් තමයි ආවේ රාජගිරි හන්දියේ තියෙන අබ්බගාත නිවාසය. ඉතින් අර එළියට දාලා රෝද පුටුවලනේ මේ ඉන්නවා. ඒ කරලා එල්පිටිය යනකොට මට කියනවා 4ට විතර හාමුදුරුවනේ දැම්ම සෙනගලු. ඊයේ දේශනාවේ 7:15ට බණ පටන් ගත්තේ 4 ඉඳන් සෙනගලු. තෙරපෙනවා. බෙර ගහන්න, හේවිසි ගහන්න, නටන්න මොකවත් බෑ. නැටුම් කණ්ඩායම් ටික ඉරක් ගැහුවා වගේ පොලිමට ඇවිදගෙන ගියා. මං කල්පනා කරා ඒ කෝල් එක එනකොට හරි මිනිස්සු තෙරපි බණ අහන්න සූදානමේ. මෙහෙ රෝද පුටුවක් උඩට වෙලා කියන්නේ මොකද්ද කියලා දන්නේ නෑ. දන්නේ නෑනේ. කවුරු හරි ඇවිල්ලා බත් ටික එයාලට අර හපන්නත් බෑ. අර අයියා ගිහිනුත් තියනවද? වතුර වගේ තමයි තලපය වගේ දෙන්නේ. තලපයක් වගේ. තලපයක් වගේ කටට දාන්නේ. ඒ මොකුත් දන්නේ නෑ. මට හිතුණා දැන් පැත්තක මිනිස්සු තෙරපි බණ අහනවා. අතන මේ ලෝකේ ඉපදුනාට කිසි දෙයක් දන්නේ නෑ. බුදුවරු ඉන්නවද කියලා දන්නේ නෑ. ධර්මයක් තියෙනවද කියලා දන්නේ නෑ. මෙහෙම වෙන්නේ ඇයි කියලා දන්නේ නෑ. එහෙම වෙන්නේ. එහෙම වුණාම ඒ වගේ අත් මිදෙන්නේ කොහොමද කියලා දන්නේ නෑ. මිනිස් වෙලා උපදින එක නෙමෙයි තියෙන අරුමේ. මොකද්ද අරුමේ? ඔය විදියට උපදින එක. කොච්චර භාග්‍යයක්ද පින්නතුනි. මිනිස් වෙලා ඉපදෙච්ච එකෙන් පාරමිතාම පුරන්න. මම යෝජනා කරනවා මේ තරුණ මහත්වරුන්ට. හෙට ඉඳන් නේ ඔය පුදුම විදිහට තරුණයෝ දැන් මේ කාලේ මත්ද්‍රව්‍ය වලට අයියා ඇබ්බැහි වෙලා නේ ඉන්නේ. ඕක ටික ටික නවත්තන්න. අපි දන්නවා හරියට දැන් කොහොමත් කොල්ලෝ ටිකක් බණ අහනවා වැඩි මේ කාලේ. කොච්චරද කියලා කියනවා නම් එක අම්මා කෙනෙක්. මට කියනවා ඔය මේ අවුරුදු 21 ලු කොල්ලට තාත්තගේ මේ රෙදි හෝදනවලු. කවුද හෝදන්නේ? පුතා. අම්මා කියනවා තාත්තා ඇතුලේ ඉඳන් අඬනවලු. ජීවිතේටවත් හිතුවේ නෑලු කොල්ලා මෙහෙම වෙයි කියලා. මොකේ ආනුභාවයද? මේ ධර්මයේ ආනුභාවය. ධර්මයේ ගුණ කියන තැන කියනවා සන්දිට්ඨිකෝ. ධර්මයේ ගුණ කොච්චරද? සාන්දෘෂ්ටිකයි. ඇස් පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ, ඔය රෑ 10 11 වෙනකන් තැන් තැන් වල රස්තියාදු ගහන්න එපා. අම්මලා හරි කැමති ළමයි එක්ක බත් කන්න. අම්මලා කැමති නෑ බත් එක වහලා තියන්න. ළමයි කනවට අඳිනවට දැකලා වැඩිපුරම සතුටු වෙන්නේ කවුද? අම්මලා තාත්තලා. වෙන ගමේ මිනිස්සු කැමතිද අපි ලස්සනට අඳිනවට? අපි කොල්ල සෙන්ට් එක ගහලා යනවට ගමේ මිනිස්සු කැමතිද? නෑ. අම්මලාට පුදුම ආඩම්බරයක් තියෙන්නේ කොණ්ඩ රැවුල් කපලා ඇවිල්ලා අලුත් ඇඳුමක් ඇඳලා බත් ටික කාලා හදිස්සියට පිගානත් හෝදලා දාන්න නැතුව යනකොට නේ ඒව අම්මලා ඉවසනවා. අපේ හාමුදුරනේ දැන් ඔය රස්සාවකට ගිහිල්ලා හැම මාස ගානකට පස්සේ ආවහම මේක හොඳටම දැනෙනවා. මොනාද නොකරන්නේ? නේ කැමති කෑම බීම ටික හදනවා. මට අයියා ඒක කියපු එක බොහොම හොඳයි. මම මේකත් කියන්න. මේ පැත්තේ රට ගියපු කොල්ලෝ ඉන්නවද? ඔය මාස ගානකට පස්සේ ආපුවාම අම්මලාට එහෙම තිබ්බලට කොල්ලොන්ට එහෙම නෑ. ඩියුටි ෆ්‍රී එකෙන් මොනාද ගේන්නේ? අම්මලාට ටොපි රෙදි කෑලි. එක කොල්ලෙක් අම්මට බ්‍රේස්ලට් එකක් ගෙනල්ලා තියෙනවද? අම්මා ඒ කාමරේට සිවිලිමක් ගහලා දීලා තියෙනවද? රට ගියපු එක කොල්ලෙක් අම්මා ඒ කාමරේට හොඳ මෙට්ටයක් ගෙනල්ලා කූලින් ෆෑන් හයි කරලා නෑ. එන ගමන් මං නම් ඉතින් ඔයා කියනවා කොල්ලොන්ට මේ හරි දැන් වාහනයක් අර රෙන්ට් එකට බුක් කරලා මොකටද? මේ ඇවිදින්න. ට්‍රිප් එක යන්න. ට්‍රිප් එක යන්න. අම්මා කියනවා හාමුදුරුවනේ මාස දෙකක් ගෙදර හිටිය අවුරුදු 4කට පස්සේ. හරි ආසාවෙන්ලු හිටියේ බත් කටක් කවන්න. මහා මෝඩ කොල්ලෝ. අට පහක උන් එක්ක ගිහිල්ලා බොනවා. බොන එකට බොනවා කියන්න දෙන උනා කියන්නේ. ආපු දා ඉඳන් මොකද කරන්නේ? සිගරට් කාටුන් පිටින් ගේන්නේ ඇයි? මිනිහා සිගරට් පහක් බොයි. කාට දෙන්නද? අනේ ඕවට කියන්නේ ගොංකම කියලා. වෙන මොකද්ද? තියෙන මෝඩකම්. අම්මා තාත්තා එක්ක අම්මට තාත්තට බත් කට අම්මලා හරි කැමති. අම්මලා කැමති නැද්ද දඩබ්බරය බත් කටක් කවනවා නම්? ඇයි ඉතින් මේ තරුණ මහත්තුරුව කරන්නේ නැත්තේ? රට පහකට කඹරන එක නවත්තන්න. අම්මා තාත්තා එක්ක බොහොම පොඩි කාලයක් ගෙදර ඉන්න තියෙන්නේ. ඇත්තොත් එක්ක හරි සතුටින් ඉන්න. පැය 24ම ගෙවල් අස්සේ ඉන්න කියනවා නෙමෙයි. කන බොන වෙලාවට අම්මා තාත්තා එක්ක කෑම බීම ටික ගන්නට. බිරිඳ එක්ක කෑම ටික කන්න. මේක අපි මේ ධර්මදේශනාවලින් එළියට දාපු හොඳ කාරණයක්. දැන් ගොඩක් සමාජෙ මිනිස්සු පසුතැවෙනවා. නේ ගොඩක් තාත්තලා හැන්දෑවට එකට බත් කන්නේ නෑනේ. මුස්ලිම් මිනිස්සු පුදුම විදිහට බණ අහනවා. වෙන මොකටවත් නෙමෙයි. හාමුදුරුවනේ එකට කණ්ඩ පුරුදුනේ TikTok එකේ වීඩියෝ කෑල්ලක් අහලා කිව්වා. බිරිඳ දරුවෝ එකට කනවා. මොකද කන එකෙන් තේරෙනවා මනුස්සයා සතුටින්ද ඉන්නේ නැද්ද ඉන්නේ කියලා. කන විදිහෙන් කියන්න පුළුවන්. දරුවන්ගේ මානසික මට්ටම මේ පැත්තේ පොඩි උන් ෆෝන් ඔබනවද නෑ? මේ අවුරුදු 14 ඕන නෑ 12 15 පැටව්. කාමරයට ගියපුවම පාන්දර 3-4 වෙනකන් ලූණු කපන එව්වයි යකඩ වක් කරන එව්වයි වෙන මොනවද බලන්නේ. සමහරක් පැටව් ගේම් ගහනවා. මේ ඒ කරලා අම්මලා කියනකොට පුතේ කණ්ඩ කියලා එහෙම කනවද? නෑ. බැටරි බැස්සහම චාර්ජ් එකට ගහලා ඇවිල්ලා පාන්දර එකට විතර කනවා. ඒ. පුදුම පිළිකාවක් වෙලා මේක. අම්මගේ තාත්තගේ හතර හන්දි වළංගු තියෙනකන් ඕක හොඳයි. පුදුම වින්නැහියක් මේ තරුණයන්ට වෙලා තියෙන්නේ අප්පා. මේ පැතිවල ගංජා තියෙනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල ඔවා තියෙනවා. ඔය මාවනැල්ලේ පෙති තියෙනවද? ටවුමේ පෙති කියන්නේ මේ ඔය මත් වෙන්න බොන ඒවා. මේ ගම්වල පැටව් ගෙනල්ලා බොනවා ඇති. කොල්ලෝ මේ ලොකු එවුන් නෙමෙයි අයියේ. එහෙමයි. මේ ඉස්කෝලේ යන අවුරුදු 15 16 17 දැන් බැලුවා නම් කොල්ලොන්ගේ සාක්කු වල දුම්කළ පළුවක් හරි තියෙනවා. අර පුවක් කෑල්ලේ හුණු ගාලා ඔතලා දුම්කළ පළුව ඔතලා හක්කේ තියාගන්නවා. දෙන්න තියෙන්නේ පින්නතුනේ මේ පොඩි කොල්ලෝ. ඇයි තැඹිලි ගෙඩියක් බී ගන්න බෑ ස්මෘත්තාවට එනවා. පණ නෑ. මේ කාගේ දරුවෝද මේ? අපේ අම්මගේ තාත්තගේ දරුවෝ. සම්බුද්ධ ශාසනය රකින්න වෙර වීරිය දෙන්න ඉන්න දරුවෝ. මේ ජාතියක් නගා හිටවන්න ඉන්න දරුවෝ. මං ඒ නිසා මේ තරුණ මහත්තුරුන්ට බොහොම ඕනෑකමින් කියන්න, සත්පුරුෂ දරුවනේ, ආදරණීය දුවේ පුතේ, ඔය ජීවිතේ විඳින්න කාලයක් එයි. අර නේ කිරි බොන කාලේ බත් කණ්ඩ යන්න එපා. ඉගෙන ගන්න තියෙන කාලේ ඉගෙන ගන්න. ඒක බැරි වුණොත් හොඳට මහන්සි වෙන්න. මුස්පේන්තුකමට බුදියන්න අර උදේ 10 11 වෙනකන් ගෙවල් වල. උදේ 10 වෙනකන් කොල්ලෝ බුදියනවනේ. ඇයි හැම තුන අර ටික පාවිච්චි කරන් පස්සේ බෑනේ. කවර් කරන්න වෙලාවක් එපා. කලින් නිදා ගන්න, කලින් නැගිටින්න. තමන්ගේ කොට්ට උරේ හෝදගන්න, බෙඩ් ෂීට් එක හෝදගන්න. තේක බීලා අයියේ තේ කෝප්පේ පුටු යටින් තියලා යනවනේ. ඒක හෝදන්න. අවුරුදු 24යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවා. හෝදන්නේ. තරුණ කාලේ තියෙන්නේ බොහොම ටික දවසයි. ඔය අවුරුදු 25 26 වෙච්ච තරුණයෝ කල්පනා කරන්න. දැන් අවුරුදු 5ක් 6ක් තිස්සේ මට කියලා මොනවාද කරගත්තේ? චේන් පොටක්වත් හදාගෙන තියෙනවද? අඳින්න ඇඳුමක් නෑනේ. පොතේ ලක්ෂයක් හමාරක්වත් තියාගෙන තියෙනවද? මොකක්ද මේ ගෙවන ජීවිතේ? ඒ නිසා තරුණ තරුණියෝ මහත්තුරු සියලු දෙනාම කල්පනා කරන්න. අනාගත ලෝකේ අභියෝග ජය ගන්න වැඩ කරන්න. මේ නිවන් දකින්න කලින් ඉන්න ගෙයක් හදාගන්න බෑනේ. අම්මා තාත්තා වෙනුවෙන් අධිෂ්ඨානයේ තියෙන්න ඕන. දුක් විඳපු අම්මා තාත්තා රජයේ රෝහලකට අරන් යන්නේ නෑ. ගමේ එක එකාගේ ත්‍රිවිල් වලට කෝල් කර කර ඉන්නේ නෑ. මොකටද අපි ජීවත් වෙලා අම්මට තාත්තට කරගන්න බැරි වුණා? මේ වෙනුවෙන් කැප වෙන්න, මගේ බිරිඳ වෙනුවෙන්, මගේ දරුවා වෙනුවෙන්, මම වෙනුවෙන්, පන්සල වෙනුවෙන්, සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වෙන්න පුළුවන් පෞරුෂයකින් හෙබි ජව සම්පන්න ජීවිතයක් හදාගන්න. ඒකට මම කරන පළවෙනි යෝජනාව තමයි හොඳට සල්ලි හම්බ කරන්න. හොඳට සල්ලි හොයන්න. සල්ලි හොයන්න කියනකොට අර ධනංජානි සූත්‍රයේ සැරියුත් මහරහතන් වහන්සේ ධනංජානිගෙන් අහනවනේ. ධනංජානි එතකොට ඔය තියෙන ප්‍රශ්න ටික ඔහොමම කියාගෙන යනවා. ධනංජානිට කියනවා ධනංජානි කොච්චර වැඩ තිබ්බත් කමක් නෑ, දස අකුසල් නම් කරන්න එපා. දස අකුසල් කරන්න එපා. ඒ නිසා මම මේ තරුණ මහත්වරුන්ට තාත්තලාට කියන්නේ කවදාවත් අනෙකාගේ ඉඩමට කඩමට හූල්ලන්න එපා. මේ පැත්තේ හූල්ලනවද නෑ? කවදාවත් ඔය මම මේ තරුණයන්ට තව එකක් කියනවා. එක එක්කෙනාගේ බයිසිකල් වල නගින්න එපා. ඕකෙන්නේ පටන් ගන්න ඇයි? එහෙමයි. මොකෙක් හරි කොල්ලෙක්ගේ බයිසිකලේ පිටිපස්සේ තමයි ඉඳගන්නේ. බයිසිකලයක් නැත්තම් පිටිපස්සේ ඉඳ ගන්න ඕනද? ඇයි ගම්වල සමහරක් ඉන්නවා අර දැක්කද අර වැලිගම සභාපතිට වෙඩි තිබ්බේ. මේ නේ අල්ලලා දෙකට නැමිය හැකි. පොඩි කොල්ලෙක් නේ. ගෙයක් දොරක් නෑ. කවුරු හරි මේ වෙච්ච භීෂණේ. සල්ලි තියෙන උන් ඇවිල්ලා වෙඩි තියනවද? මේ කවුරු හරි කොල්ලෙකුට තුවක්කුවක් දෙනවා ගිහින් වෙඩි තියපන් කියලා. පව්. ඒ කොල්ලෝ දිග පළලක් දන්නේ නෑ. මේ ගම්වල සමහර පවුල් ඉන්නවා, ගම්වල තරුණයෝ ඔය විදිහට බා ගන්නවා. සමහර පවුල් ඉන්නවා ගම්වල කොල්ලෝ දැන් නම් අඩු, ඉස්සර තමා ඔවා තිබ්බේ. ඉගෙන ගන්නවට කැමති නෑ. මේ පැති වල තියෙනවද කුල මල? නෑ. නෑ, බොහෝ පැති වල තියෙනවා ඒකයි. ඉගෙන ගන්නවට කැමති නෑ. අර වංශකාරකම තියාගන්න වතු වල ගෙවල් වල වැඩට ගන්නවා. ඒ විදිහටම දැන් ඉන්නවා. ගිහිල්ලා අර බයිසිකලේ පිටිපස්සේ තියාගෙන යන්නේ. අනේ මේ මෝඩ ළමයි මොකද කරන්නේ? උදෙන් නැගිටලා අර පැටියාගේ බයිසිකලේ නැගලා හැමතැනම යනවා. ඕකේ අවසානයේ කිසි කෙනෙක්ගේ වහලෙක් වෙන්න එපා. කිසි කෙනෙක් යටතේ ඉන්න එපා. හොඳ පෞරුෂයක් තියාගන්න. තමන්ට කියලා රස්සාවක්, තමන්ට කියලා ගෙයක් දොරක්, තමන්ට කියලා බිරිඳක්, දරුවෙක්, අම්මෙක්, අප්පෙක් නඩත්තු කරන්න පුළුවන් ශක්තියකින් හෙබි තරුණයෙක් වෙන්න. ඔය කාගේවත් පස්සේ යන්න ඕනද? ඔය කාටවත් බැල මෙහෙවරකම් කරන්න ඕනද? කිසි කෙනෙක් යටතේ හැදෙන්න සූදානම් වෙන්න එපා. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. පින්නතුනි, මේ ධර්මයේ තියෙනවා ධර්මානුකූල ජීවත් වෙන්න. ධර්මයේ සරණ තියෙනවා. ධර්මයේ පිහිට තියෙනවා. ජීවිතේ කවදා හරි ජය ගන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ගෙවල් දොරවල් වල ඉන්නකොට, ගෙවල් දොරවල් වල අපි ජීවත් වෙනකොට පුළුවන් තරම් මේ තරුණ පිරිස් ඕ ලෙවල් ලියලා ඉවර වුණාට පස්සේ මේ අර නේ කොරියන් යනවලු. දන්නෙත් නෑ කොරියාව කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. තව අවුරුදු 16යි. ඕ ලෙවල් කරන්නත් කලින් කියනවා ටෙක් එකකට යනවලු. ඒවා යන්න. නමුත් අර ෆැන්ටසි ලෝකවල අතරමං වෙන්න එපා. සුරංගනා ලෝකවල අතරමං වෙන්න එපා. වගකීම් සහගත පුද්ගලයෙක් වෙන්න. ජීවිතේ අවුරුදු 25 දැන් මේක කිව්වා කියලා අද ගිහිල්ලා YouTube එකේ සර්ච් කරන්න නෑ දියුණු වීමේ කෙටි ක්‍රම ඉක්මනින් මේ ලෙඩ තියෙනවනේ. බලනවා කොහොමද ධනය පරිස්සම් කරන්න ඉතුරු කරන්න. එක හොඳ සමාජශීලී වෙන්න. එක මත්ද්‍රව්‍ය නවත්තන එක නෙමෙයි. සමාජශීලී වුණාම සියල්ල බැලන්ස් වෙනවා. හැම කෙනෙක්ම ඇසුරු නිසුරු කරන්න. හැම කෙනෙක්ටම කරුණාව දක්වන්න. ලෝකේ ඕන තරම් අසත්පුරුෂයෝ ඇති. ලෝකේ ඕන තරම් දුෂ්ටයෝ ඇති. ලෝකේ ඕන තරම් නොමිනිස්කම් තියෙන උදවිය ඇති. පුරුදු වෙන්න. ලෝකේ කොහොම තිබ්බත් කමක් නෑ. ඔය ඇත්තෝ ළඟ තියෙන මනුස්සකම, ඔය ඇත්තෝ ගාව තියෙන සත්පුරුෂකම විතරක් හොඳට නඩත්තු කරන්න. හොඳට නඩත්තු කරන්න. ඊළඟ කාරණය, ඔය පොඩි කාලේ ඉඳන් මේ ගම්වල අවුරුදු 15 කොල්ලෝ අයියේ බීඩි බොනවනේ. මෙහෙත් ඉන්නවද එහෙම නෑ? කොල්ලෝ ගාවට යන්න බෑ බීඩි ගන්ධස්ථානේ. මේ අවුරුදු 15 16 පැටව්. ඔය ඕවා පුතේ නවත්තන්න. ඒවා හපංකම් නෙමේ. හොඳ පෞරුෂයක් තියාගන්න. ගම්වල මිනිස්සු හරි කැමති අපි නැති වෙනවට. කවුද කැමති අපිට හරියනවට? ගම්වල මිනිස්සු හරි කැමති අපිට වරදිනවට. කිසි කෙනෙක් නෑ අපේ ආශිර්වාදයට, අපේ දියුණුවට, අපේ සංවර්ධනයට, අපේ විමුක්තියට මග කියන, පාර කියන උදවිය හරි අඩුයි. මේවා මේ තරුණ මහත්තුරු තේරුම් ගන්නට ඕන. අපිට අපි විතරයි. කිසි කෙනෙක් නෑ. අම්මා තාත්තා තේරුම් ගන්න. දැන් ජීවිතේ සැඳෑ සමය නම් ගත කරන්නේ මැදි වයස ඉක්මවලා ගිහිල්ලා නම් තියෙන්නේ. දැන් ඉතින් අදටත් ඔය කවුරු වෙනුවෙන්ද හම්බ කරන්නේ? අදටත් කාටද හම්බ කරන්නේ? දරුවන්ට. දැන් මතක තියාගන්න අපිට මොකක් හරි කරගන්න. මොනවාද අපිට කියලා කරගන්න? ගිහිල්ලා සමෘද්ධි බැංකුවේ සනසේ සල්ලි දාන එක එහෙම නෙමෙයි හොඳේ. පින්පඩි එක්ක අහු කරන එක නෙමෙයි. පුළුවන් තරම් මුදිතාව හදාගන්න. හරි වටිනවා. මුදිතාව කියන්නේ අර අනෙක් දිහා බලලා සතුටු වෙන්න පුළුවන්කම, ඊර්ෂ්‍යාකාරකම නැතිකම.. මේ මෙනින්නාසලට කුඩයක් අල්ලන්න කවුරු හරි. පුරුදු වෙන්න. කාලෙකින් ලබාගත්ත ජීවිතය තුල මැරෙන්න කලින් මං මේ පින්වතුන්ට කිව්වේ වෛරය නැති කරලා මැරෙන්න පුරුදු වෙන්න. මැරෙන්න කලින් පුරුදු වෙන්න. හොඳ මේ අර දැන් සමහර පව්කාරයෝ ඉන්නව නේද? මං දැක්කා මේ දවස්වල මටත් ගහනවා කත්නෝරුවේ නිගණ්ඨයා කිය කියා. ඔබ වහන්සේ දැන්ද දැක්කේ? <laughs> අයියා කලින්ම දැකලා. මේ ශාසනයට වෛරක්කාරකම් ඇති කරගෙන මැරෙන්න එපා. එතකොට නේ ඒවා ඉතින් බුදුහාමුදුරුවන්ගේ කාලෙත් තිබ්බුවානේ නේ. ඒවට කම්පා වෙන්න නරකයි. ඒ මිනිස්සුන්ට මෛත්‍රී කරන්න ඕන. අර හාමුදුරුවරුත් එක්ක වෛරෙන් මැරෙන්න එපා. සමහරු ඉන්න ඔය ඒවා නම් මානසික ලෙඩ. පන්සලට දැන් මෙහෙ කඨින ඉවරද? පන්සලට එනකොට කතා කරුවේ නැත්තම් කියන අපි ගියාට හාමුදුරුවෝ අපිත් එක්ක කතාවත් කරන්නේ නෑලු. හාමුදුරුවෝ එහෙම පිළිගන්න තියෙන්නේ මිනිස්සුන්. මේ හාමුදුරුවෝ නෙමේ ශාසනය කියන්නේ. අපේ ආධ්‍යාත්මය හාමුදුරුවොත් එක්ක තක්සේරු කරලා ගලපන්න මැච් කරන්න එපා. හාමුදුරුවෝ හාමුදුරුවන්ගේ ගමන ගියපු දේ. අපි මොකද කරන්න ඕන? අපි අපේ ගමන. ඒකට මදිද මේ බෝධීන් වහන්සේ? දරුවොත් එක්ක මම මේ තරුණ මහත්වරුන්ට කියන්නේ. මාසයකට විතර සැරයක් ඇවිල්ලා හොඳට බෝධීන් වහන්සේ සුද්ධ කරලා අමදින්න. විහාර මන්දිරය අමදින්න. චෛත්‍ය මළුව අමදින්න. ඔය ගමේ මේ ඇති නේද ඔය තරුණ සංඝම් අනම්මනම් ඔය එක එක ඒවා ඇතිනේ. අර පක්ෂවලිනුත් තියෙනවනේ සංඝම්. ඔය එව්වා ඉතින් පින්වතුනි මැයි පෙළ පාළියටයි තව මොනාටද? මහා සභාවට මහා සභා කොළඹ යන ඔය දෙකට නේද? පක්ෂ දිනයට. ආ පක්ෂ දිනයට. එන මෝඩකම් ඒවා හොඳේ. මේ ආධ්‍යාත්මය වෙනුවෙනුත් එක්කහුව වෙන්න. විවිධ ලොකු කොච්චර දෙයක් කරන්න පුළුවන්ද ඒ වගේ නේ. හරියට අහු නේද අපේ හැමතුනේ දැන් මේ එනවා වගේම එන්න පුළුවන් නේ. මේ මීට කොච්චර කරන්න පුළුවන්? ඒවා අර නේ ටෙක්නික් වලින් පාවිච්චි කර කර කරන්න පුළුවන්. මෙහෙම එනවනම් ඒ හින්දා ගමේ තරුණයෝ එක්කහුව වෙන්න හැබැයි කේලම් කියන එක නවත්තන්න ඕන. අරක එක මෙතන කියන එක මෙතන එක අතන කියන මේ පැත්තේ ඉන්නවද එහෙම කේලම් තියෙන ගිනි තියෙන පද හදන නැතුව ඇති. මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් ආවායි කියලා. එහෙම අනෙකගේ ඒවා තැන් තැන් වල කියවන්න එපා. ඔය ගතු කියන ඒවා පද ඕවා නවත්තන්න. මේ කොල්ල කොල්ල අතරත් මේවා තියෙනවා. අර ඒ කොල්ලෙක් කැමති නෑ අරකත් එක්ක ඉන්නවට. ගිහිල්ලා කොටවනවා කේලම් කියනවා. තමන්ගේ වැඩේ තමන් කරගන්න. ඒ අතරතුර මේ ගම්මානවල තියෙන්න ඕන. ගමේ ඉන්න වයසක අම්මා තාත්තා බලා ගන්න ඕන. ගමේ කවුරු හරි ඉස්පිරිතාලේ ඉන්නවනම් නේ තරුණ එක්ක වෙලා කවුරුත් නැත්තම් බැරිද ළඟ ඉන්න? වරු භාගෙ භාගෙ හරි කමක් නෑ නේ. අපේ හාමුදුරනේ සාමාන්‍යයෙන් අපේ ලංකාවේ තියෙන දෙයක් තමයි මළ ගෙදරට ඉන්නවා. හැබැයි ඊට කලින් ඉන්නේ නෑනේ. අර අසනීප වෙලා ඉන්නකොට ඒකත් ඉන්න පුළුවන් නම් හරි වටිනවා. මම මේ යෝජනාව අයියා කියපු හින්දා මේක කරන්න. ඔය මරණ ආධාර සමිති වලට මම මේවා කියලා තියෙනවා. කිව්වට වැඩක් නෑ. ඒ වගේ මිනිස්සු හරි පණ්ඩිතයි. ඒ දැන් මිනි 10ක් මැරුණොත් උයලා මිනි 10ටම කන්ඩ දෙන්න ලෑස්ති. ගමේ එකෙක් ලේ වමන දානවා ඉස්පිරිතාලේ ගියොත් යන්න කෙනෙක් නෑ. එහෙමනේ මේ ගම් වල තියෙන්නේ. ඒ හින්දා මම මේ තරුණ මහත්වරුන්ට කියන්නේ කවුරු හරි කමක් නෑ. හැබැයි ඉතින් ගම් වල අයියා ඉස්පිරිතාලේ හිටියට ආරංචි වෙන්නෙත් නෑ. එහෙම දවස් 10ක් ඉස්පිරිතාලේ ඉඳලා ඇවිල්ලා තියෙන ආරංචි වෙනවද? නෑ. කෙසේ හෝ වේවා මේ ගම්වල ඉන්නවා ක්ලිනික් එකට පයින් යන අම්මලා තාත්තලා බස් එකට නැද්ද? ඒ අම්මලා තාත්තලා වෙනුවෙන් මොකක් හරි කරන් බෙහෙත් තුණ්ඩුව යවලා බෙහෙත් ටික ගෙන්න ගන්න බැරි කට්ටිය ඉන්නවා. මොකක් හරි කරන් ඉන්සියුලින් කුප්පිය ගෙන්න ගන්න ගමේ බස් එකට තුණ්ඩුව දෙනවා. ටවුමෙන් ගෙන්න ගන්න. ඉතින් මේ තරුණ මහත්තුරු එක්ක අහුවෙලා ඔවා කරන්ට. කවුරු හරි නැති බැරි කෙනෙක් ඉස්පිරිතාලේ ඉන්නකොට වරු භාගෙ භාගෙ හරි කමක් නෑ කතා කරලා ඒ මනුස්සයා උදව් කරලා තිබ්බත් එකයි නැතත් එකයි. ගිහින් ළඟ ඉන්න. මොකද ඒ එකමුතුවේ ඒ සංවිධානයේ අවසාන. ප්‍රතිඵලය තමයි ආය කවදාවත් ගෙවල් වල ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. කවදාවත් ගෙවල් වල ගැටලු ඇති වෙන්නේ නැහැ. එතකොට මේ වගේ ප්‍රශ්නයක් නෑ. අපි දකින බුදුහාමුදුරුවෝ හිතපු පතපු යහපත් සමාජයේ තියෙනවා. රටක් ලෝකයක් වෙනස් කරපු බණපදයක් තමයි පින්නතුනි අපි ඔය දේශනා කරේ මේ අර බුද්ධ වත කරන්න කියන එක. මං මේක හැම තැනම කියනවා. මං මේ තරුණ මහත්වරුන්ට මෙහෙත් යෝජනා කරන්නේ, මොකද දැන් බණ පටන් අරන් පැයක් ඉවර වෙලා තියෙන. ඔයත්තන්ට දීර්ඝ වෙලාවක් අවුවේ ඉන්න බෑ. යෝජනා කරන්නේ මේ ඔය කොල්ලෝ කුරුට්ටෝ ලොකු එවුන් පොඩි එවුන් සේරම බොහොම ඕනෑකමින් කියන්නේ හෙට ඉඳන් උදේ ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්න. ඔච්චරයි. ඔක මහ දෙයක්ද? උදේ නැගිටින්න. අර වීදුරු බඩු මොනාගෙත් තියෙන කැබිනට් එක. කැබිනට් කියලා නේ ඒවට කියන්නේ. කැබිනට් එකේ තව අර කුස්සිය වල මොනවද ඒ තියෙන්නේ? පැන්ට්‍රි කබඩ් එකේ. ඕව ඇරලා බලන්න. පොඩි වීදුරු නැත්තම් පිරිසි කෝප්පයක් හරි කමක් නෑ. ගන්න. මෙහෙම කියනකොට සමහර කිරියම්මලා මුදලත් එක්ක කරන්න බෑනේ මොකෝ. කියන ඔව ඔහොම කරලා බෑ, කරනවා නම් පිළිවෙලට කරන්න ඕනලු. කවදාකවත් වෙන්නේ නෑ. මැද්දේ බාල්දිය දාන්න එපා ඉතින් අර කොල්ලා කරන්න යන වැඩේට. ඒ කියනවා නම් ගාථා කියන්න ඕනලු. ඔය ගොඩ පෙරක දුරුව කියන ඒවා අහන්න එපා, මං කියන එක කරන්න. මේක හෙට ඉඳන් කරන්න ඕන. කවුද කරන්න ඕන? තරුණයෝ කරන්න ඕන. හොඳේ. මේ බණ අහන්න ඇවිල්ලා ඉන්න තරුණ මහත්තුරු සේරම කරන්න ඕන. එහෙම නැත්නම් ඔය හිටගෙන හිටපු එකේ තේරුමක් නෑනේ. අපේ තාත්තලා සියලු දෙනාම කරන්න ඕන. මේ වචන 15 ඇතුලේ මුළු සමාජයක් හැරවෙනවා. මේ වචන 15 ඇතුලේ ජාතියක දිග ගමනක් පේනවා. එක උදේ නැගිටලා වීදුරුවක් කෝප්පයක් අරගෙන ඔක හොඳට හෝදලා ඔකට වතුර ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. බැරිද? පැය කීයක් යනවද ඔකට? විනාඩි 3ක්වත් යන්නේ නෑ. කෝප්පේ හෝදලා, පැහැදිලිද මං කියන්නේ? කෝප්පේ හේදුවා. ඇල් වතුර ටිකක් දැම්ම බුදුහාමුදුරන්ට තිබ්බ ඔච්චරයි. තියලා වඳින්න. පිං සිද්ධ වෙන්නේ නැද්ද? තියලා අත් දෙක නළලට ගන්නකොට මොකක්ද ඇති වෙන හැඟීම? මගේ බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරා. පින්නතුනි මං අවුරුද්දට කොහොමත් බණ 4500ක් කියනවනේ. ඔය මේක ඉතින් හැම තැනම කියනවා. තියලා අත් දෙක නළලට ගන්නකොට පුදුම සනීපයක් දැනේ. ඇයි ඒ? පින්නතුනි බුදුහාමුදුරුවනේ. අපේ බුදුහාමුදුරුවෝ තථාගතයන් වහන්සේට සංසාරේ කවදනම් ආයේ පැන් ටිකක් පූජා කරගන්නද? තරුණ මහත්තුරු සියලු දෙනා මේ කරන්ට. බුද්ධ පූජාව තියන්න ඕනේ නෑ, නැගිටිනකොටම 10 විතර වෙනවනේ. එතකොට උදේටත් නෑ දවල්ටත් නෑ. අම්මලාට පුළුවන් නම් ඔය තාත්තලා නැගිටිනවනේ කොහොමත් නේ. එහෙනම් උන් ඈ තරුණයෝ පැන් තියනවා, තාත්තලා මොකද කරන්නේ? අම්මලා මොකද කරන්න ඕනේ? උයලා පොඩි පීරිසියක් ගන්න. ඔකට බත් හැඳි භාගයක් විතර දාලා අර පැහෙන හොද්දෙන් හරි කමක් නෑ, සම්බෝලයක් හරි කමක් නෑ. අඹරලා තියෙනවා නම් ඒක තාත්තට දෙන්න. මොකටද? ඉතින් බැරිද ඔය තුන ගෙවල් වල කරන්න? මං මේ කියපු වගේ නොතේරෙන තැනක් තියෙනවද? එහෙම ගැඹුරක් දැනෙනවද? ඇයි ඉතින් ඔය කරන්නේ නැත්තේ එහෙනම්? ළමයි කරන්න තාත්තලා කරන්න. අය මොනවාද ගෙවල් වල ඇති වෙන ප්‍රශ්න කියමු බලන්න. කැට තියලා මෙහෙ කියලා යන්න. අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. බුදු බණට අනුව ජීවත් වෙච්ච මිනිස්සු අතින් කවදාවත් අකුසල් වෙලා නෑ. සති තුනක් කරන්න හතර වන සතියේ ඉඳන් ගෙවල් වල කිසි කෙනෙක් තෝ කියලාවත් කියන්නේ නෑ අයියේ. අය ගෙවල් වල කුණු හරප කියවෙන්නේ නෑ. හේතුව ඇයි මේ තුන් දෙනාගේ වැඩේ මොකද්ද? බුද්ධ වත කරන එක. බුද්ධ වත කරන තැන්වලට කිරි උතුරන්න වගේ හරියනවා. බුද්ධ වත කරන තැන්වලට වරදින්නේ නෑ. මං කියන බණ පදයක් ගානේ මං ප්‍රාර්ථනා කරනවා, මං අධිෂ්ඨාන කරනවා, දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් බණ අහන්න ආපු මේ තරුණ මහත්තුරුන්ට ජීවිතේ කවදාවත් වරදින්න එපා. ජීවිතේ කවදාවත් අතරමං වෙන්න එපා. අසත්පුරුෂයෝ නම් ඇසුරු කරන්න එපා. කල්‍යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න, පව්කාරයෝ ඇසුරු කරන්න එපා. පන්සලේ හාමුදුරුවෝ ගොඩක් උනන්දු වෙන්න ඇති, ඉඩ කඩ දෙන්න ඇති, අවශ්‍යතා සම්පූර්ණ කරන්නට ඇති. උන්වහන්සේලාට නිරෝගී භාවය ලැබේවා. ගොඩ දෙනෙක් උදව් කරලා තියෙනවා. මේ අයියේ මේ අමු මල් ගෙනල්ලා තියෙන. මොකක් වෙනුවෙන්ද? කත්නෝරුවේ සිරි ධම්මහාරොන්ට නෙමෙයි. මේ ධම්ම ගජෝ ධම්ම සක්කරන්තෝ, මේ තමයි ධර්මයට කරන සත්කාරය, මේ තමයි ධර්මයට කරන ගෞරවය. තථාගතයන් වහන්සේ දකුණු පස තියාගෙන මල් මාලාවලින් සරසගෙන වේදිකා පීතිකා ගහගෙන ධජ පතාක කොඩි දැස් දාගෙන මොකක්ද මේ බබලන්න හදන්නේ? මේ ධර්මයේ උන්නතිය වෙනුවෙන්, ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් අදටත් ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරන සන්තතිලා තමයි මේ මට පේන්නේ. සන්තති කරේ බණ කියවපු එක, සන්තති කරේ තෙරුවන්ගේ ගුණ කියපු එක, සන්තති රහත් උනේ බණ කියවපු එකේ ආනුභාවයෙන්. ඒ නිසා මේ පින්කම් වලට තරුණ මහත්තුරු රොද බඳින් එක්කව් වෙන්න, ගමේ ශ්‍රම දානය කරන්, අම්මට තාත්තටවත් තාතෝ කියන්න එපා. අම්මට තාත්තට හොඳට සලකන්, හොඳට බලන්, ගෙදර ඉන්න රස්තියාදු ගහන එක නවත්තන්න, අනාගත අභියෝගේ ලෝකේ ජය ගන්නට පුළුවන් විශිෂ්ට නිරෝගිමත් දරු පරපුරක් බිහි කර ගන්නට ධර්මයේ හේතු වාසනා වේවා. හදපු වඩපු අම්මට තාත්තට පින් අයිති වේවා. මිය පරලෝකීය ඥාතීන්ට පින් අයිති වේවා. මගේ අම්මට තාත්තට, මගේ ලොකු හාමුදුරුවන්ට, මගේ දායකයින්ට, මගේ සෙනෙහබර අයියට පින් අයිති වේවා. සසර වසනතුරු නිවන් දකිනතුරු අම්මා තාත්තා සහෝදරයෝ වගේ කල්යාණ මිත්‍රයෝ මුණ ගැහේවා. ඔය ඇත්තෝ පතන්න, මගේ අම්මට තාත්තට ආශිර්වාද කරන්න, ඔය ඇත්තන්ගේ දූ දරුවන්ට ආශිර්වාද කරන්න, ඔය ඇත්තන්ගේ ඥාතීන්ට ආශිර්වාද කරන්න, ලෝකෙටම ආශිර්වාද කරන්න. දෙවියන්ට පින් අයිති වේවා. රට ජාතිය ආගම සම්බුද්ධ ශාසනය රැකපු අභීත රණවිරුවන්ට පින් කුසල් හේතු වාසනා වේවා. ඔබ අප නමින් මිය පරලොව ගිය සියලු මළගිය ඇත්තන්ට පින් අයිති වේවා. සසර වසන තුරු නිවන් දකින තුරු අකල් මරණයකට සා පිපාසාවකට ගොදුරු නොවේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් උතුම් වූ අමා මහ නිර්වාණය සාක්ෂාත් කරගන්නට ඔබ අප සෑම සියලු දෙනාටම මේ පින් අයිති වේවා. ඒ වගේම ගමක් ගමක් ගානේ රටක් රටක් ගානේ ගිහිල්ලා මේ ධර්මය ව්‍යාප්ත කරන්න සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උන්නතිය වෙනුවෙන් කටයුතු කරන, ධර්මය වෙනුවෙන් කටයුතු කරන, හාමුදුරුවෝ වෙනුවෙන් කටයුතු කරන, මේ දේශනා ලෝකෙ පුරා අරගෙන යන්න කටයුතු කරන කල්යාණ මිත්‍ර ජනප්‍රිය ප්‍රවීණ නිවේදන ශිල්පී අපේ ජනප්‍රිය ජනාත් මහත්මයාට මේ පින් කුසල් හේතු වාසනා වේවා. එතුමා දැන් හෙටන් ඉඳන් මාත් එක්ක ඩුබායි රාජ්‍යයට වඩිනවා. දැන් හරි නේද අපේ ඒවා? ඒ මොකටද ඒ මාව එක් කරගෙන යන්නේ? එතුමා වෙනදා යන්නේ මොනාටද? එතුමා නේ බොහොම දක්ෂ ඕනම වේදිකාවක් පුදුම විදිහට ඒ සංසාරේ කරපු නේ. ඉතින් පැවිදි වෙලා හිටියනම් කොහොමද ඒ? ඒ කට, ඒ ශෛලිය, ඒ බස හැසිරවීම පින්නතුනි ඔය මම මේක මෙතුමාට කියන්න. දේශනා ප්‍රාතිහාර්ය කියන්නේ ලේසි පහසු එකක් නෙමෙයි. එතුමාලා අවනත කරවන්නේ අපි වගේ බණ අහන මිනිස්සු නෙමෙයි. නේ? නහයෙන් කටින් කෙරලා කෙලින් ඉන්න බැරි කොල්ලෝ අවනත කරන්නේ. වචන දෙක කියනකොට නවතිනවනේ නේ. නාලාගිරි හස්තියට වැඩි අමාරුයි. වැඩි අමාරුයි. ඒ හින්දා ඒ පුදුම විදිහේ හැකියාවක් තියෙන පින්නතුනි එතුමා හරියට මහන්සි වෙනවා ලෝකෙටම මාව එක් කරගෙන ගිහිල්ලා බණ කියවන්න. ඒ නිසා එතුමා ඒ කරන ව්‍යායාමයට දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් ශක්තිය ධෛර්යය ලැබේවා. එතුමාට නිදුක් නිරෝගී භාවය ලැබේවා. එතුමා හදපු වඩපු අම්මට තාත්තට මේ පින් අනුමෝදන් වේවා. මේ අපි එක්කහු වෙලා ඉන්නේ කල්‍යාණ මිත්‍රයෝ. සසර කෙලවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු කියලා පින් අනුමෝදන් වෙමු. සාදු. ඔහොම්ම වැඳගන්න පින් අනුමෝදන් වෙන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. සාදු සාදු සාදු. අද මේ ධර්ම දේශනාව ඉටු කරන්නට යෙදුණු අපේ ගරු කටයුතු ලක්ධරණී තලයේ පිනට පහළ වුණු යතිවරයන් වහන්සේ ඔබ වහන්සේට චිරජීවනයේම වේවා. තවදුරටත් මේ උතුම් වූ සත්කාරණාව ලෝකවාසීන්ට තිළිණ කරන්නට ශක්‍යතාවය ලැබේවා කියලා අප සාදු නාදයක් පවත්වමු. සාදු සාදු සාදු. ඒ වගේම මගේ නම සඳහන් කරන්නම එපා, අවශ්‍යම නැහැ කියලා මුලින් කිව්වෙත් නෑ, කලින් කිව්වෙත් නෑ, කෙලින්ම කිව්වේ ඔහු. නමුත් මම කියන ඔහුගේ නම චමින්ද මහත්මයා. ඔබටත් ඔබේ සියලුම දෙනාටත් යහපතම වේවා. ඒ වගේම රූපවාහිනියේ මා මිත්‍ර අපේ ප්‍රේමතිලක සහෝදරයාත් ඇවිල්ලා ඉන්නවා. සූති ඒ සියලු දෙනාටත් පුණ්‍යානුමෝදනා කරනවා. අප අෂ්ට පරිෂ්කාරයන් පරිෂ්කාර පූජාවන් ඉටු කරන්නට දැන් සූදානම්. අප ඒ සඳහා අවස්ථා ලාභය ලබා දෙන්නට සූදානම්. දිනකට ධර්මදේශනා 5ක් 3ක් 4ක් විදිහට උන්වහන්සේ ගමින් ගමට යනවා, ගම් නියම් ගම් වලට යනවා, වෛද්‍ය උපදෙස් පිළිපදිමින් යන්නට සිදු වෙලා තියෙනවා. නමුත් සමහර අවස්ථාවන් වලදී උන්වහන්සේ ඒවා පිළිපදිනවාද කියලා තර්කයකුත් අපේ හිත්වල තියෙනවා. අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේට අයිති කෙනෙක් නෙවෙයි. ලක්වාසීන්ට ලෝකවාසීන්ට අයිති කෙනෙක් නිසා ඒ කටයුතු ඒ විදිහටම ඉටු කරගන්නට කියන කාරණාවත් අපි මතක් කර සිටිනවා ඉතාමත්ම ගෞරවයෙන්. ඒ වගේම මේ විහාරස්ථානයේ නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු කොට සියලුම ස්වාමීන්ද්‍රයන් වහන්සේලාට අපගේ නමස්කාරය පූජා කර සිටිනවා. වහරක්ගොඩ ගල් අමුණ පුරාණ විහාරස්ථානයේ මේ උතුම් සත්කාරණා වෙනුවෙන් කැප වුණු ඒ මහා සඟරුවන මේ උතුම් කාරණාවට එක්කාසු වුණා. පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවන් වහන්සේ වත්මන තුල මේ උතුම් සත්කාරණාව ලෝකවාසීන්ට තිළිණ කරන්නට යෙදිලා තියෙනවා. ඒ නිසාම අපට අවැසි දහම උන්වහන්සේ තිළිණ කරනවා. බුදු දහම කියන්නේම අකාලික දහමක්, කාලීනව දෙසන්නට යෙදුණු උතුම් කාරණාවක් ලෙස මේ අද දවස ඔබ වෙනුවෙන් තිළිණ වන්නට වුණා. අප පිරිකර පූජාවන් සඳහා ඒ ආර් සෙනවිරත්න බණ්ඩා මහත්මයාට, ඩී.එම් අමරකෝන් මහත්මයාට ආරාධනා කර සිටිනවා. ඒ ආර් සෙනවිරත්න බණ්ඩා මහත්මයාට, ඒ වගේම ඩී.එම් අමරකෝන් යන මහත්වරුන්ට අපි ඉතාමත්ම ගෞරවයෙන් මේ වේදිකා මණ්ඩපයට ආරාධනා කර සිටිනවා. එක් ධර්ම කාරණාවක් හෝ සිතේ පෙළපදියම් කරගෙන ඒක ඔබේ සිතේ ජීවිතාන්තය දක්වාම තබා ගන්න හැකි ලෙස ඉටු කරන්න. ඒක තමයි අපේ ප්‍රාර්ථනාව. සියල්ල කරන්න බැරි වෙයි. හැබැයි එකක් හරි හරියට කරනවා නම් කොච්චර දෙයක්ද කියලා ඔබට දැනේවි හැඟේවි. එhmenan අවසරයි අප පරිෂ්කාර පූජාවන් ඉටු කරන්නට පුළුවන්. ඈත සිටියාට අත ගැසුවා කියලා හිතාගන්නට, ඒ වගේම මේ පුණ්‍ය කර්මයට එක්කාසු වුණයි කියලා සිතාගන්න. අන්තර්ජාලය ඔස්සේ උන්වහන්සේ කරන සත්කාරණාවන් ඔබ දන්නවා. ඒක නිසා ඒ සත්කාරණාවන් වලටත් ඔබට හැකි ලෙස දායක වෙන්නට පුළුවන් වගත් අපි මතක් කර සිටිනවා. උන්වහන්සේ කිසි විටකත් මතක් නොකරන, හැබැයි අපි දන්නා කාරණා බොහොමයක් තියෙනවා. ඒක නිසා ඔබත් එය දන්නවා. ඒ දන්නා වූ කාරණාවන් සඳහා ඒ පැත්තට ගිහිල්ලා බලලා හදලා වැඩ කටයුතු කරන්න පුළුවන් ශක්‍යතාවය තියෙන මිනිස්සුත් මේ තැන්වල ඉන්නවා. එහෙමනම් අවසරයි උන්වහන්සේට නික්මෙන්නට. තව ධර්ම දේශනා අපේ හාමුදුරනේ අද දවසේ කොහාටද? මාතලේට යන්න තියෙන්නේ. ඔව්, දුර බැහැරට. ඒ නිසා උන්වහන්සේට අවශ්‍ය පරිසරයන් අපි නිර්මාණය කරමු. පරිෂ්කාර පූජාවන් ඉටු කරන්නට අවසරයි. අපි සාදු නදදී උත්තරීතර කාරණාවට එක්කාසු වෙමු. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. මගේ අම්මා අප්පච්චිලා, සහෝදර සහෝදරියෝ, පුංචි පැටව්. සාමාන්‍යයෙන් ඉස්සර බණ ඇහුවේ අපේ හාමුදුරුවනේ හවසට, දැන් උදේද දවල්ද කියලා නෑ ඔබ වහන්සේ කියනවා වගේ ඩී විටමින් ලබන්න දැන් අපට අවැසි ධර්මයත් එක්කම. ඒ නිසා අපි සතුටු සිත් ඇතිව තුටු සිත් ඇතිව මෙච්චර ජන ගංගාවක් එක්කාසු වෙන්නේම මේ කටයුත්ත නිසාමයි. අපේ චමින්ද සොහිර ඇතුළු මේ සියලුම දෙනා මේ උත්තරීතර කාරණාව ඉටු කරන්නට යෙදුණා. අපි AR Seneviratne Bandara මහත්මයාට, DM Amarakoon මහත්මයාට මේ හැමට ආරාධනා කරන්නට යෙදෙනවා. අපේ සෙනවිරත්න බණ්ඩාර මහත්මයාටත් ආරාධනා කර සිටිනවා. සාදු සාදු සාදු. අපි හඬ නගා සාදු නද දෙමු. මේ උත්තරීතර පින්කමට සහ සම්බන්ධ වුණා අපි සියලු දෙනා. ඒ පුණ්‍ය ශක්තිය, කුසල ශක්තිය මේ උතුම් දවස අපට ස්මරණය කරන්නට පුළුවන් දවසක් වේවි. සාදු සාදු සාදු.